BMW Bavarian Motor Works නැත්නම් මේ අපි BMW කියලා කිව්වම අනිවාර්යෙන් හැමෝම දන්නවා මේක මේ යුරෝපියන් මොන වගේ වාහනයක්ද කියලා. ඉතින් BMW කියන බ්‍රෑන්ඩ් එක ගහුවම අපි දන්නේ ලක්ෂරි. මේක සුපිරි කාර් එකක්. මේක පට්ට කාර් එකක්. මේක මේ අපේ ඩ්‍රීම් එකක් වෙන විදිහේ කාර් එකක්. ඉතින් සාමාන්‍යයෙන් අපේ පාරතොටේ දකින්න හම්බෙන වාහනයක් වුණාට ඇත්තටම මේ යුරෝපියන් වාහනත් එක්ක බැලුවහම ගොඩක් අපේ ලංකාවේ මාකට් එකේ ප්‍රසිද්ධ ලොකු බෙනිෆිට් එකක් ලොකු රිටර්න් එකක් ආයිත් අපේ වාහනේ අයිතිකාරයටම ගෙනල්ලා දෙන විදිහේ හොඳ වාහනය තමයි අද අපි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් BMW 520D ඉතින් ඔයගොල්ලෝ කැප්ෂන් එකේ දැක්ක විදිහටම BMW 520D එක තමයි අද අපි ඔයගොල්ලන්ට අරගෙන ආවිලා තියෙන්නේ. ඉතින් BMW කට්ටියගේ ස්ලෝගන්ස් විදිහට ගත්තොත් එහෙම the ultimate driving machine නැත්නම් the sheer driving pleasure අන්න ඒ වගේ. ඉතින් අර ගොඩක්ම ලක්ෂරි කියන පැත්තට ඒගොල්ලෝ යනවා වගේම ඩ්‍රයිවිං ප්ලෙෂර් එක පැත්තටත් ඒ වගේම වාහනේ තියෙන පර්ෆෝමන්ස් පැත්ත බේසිකලි වැඩිපුර අවධානයක් දීලා තමයි මෙන්න මේ කියන විදිහේ BMW වාහන අපිට මාකට් එකට හම්බ වෙන්නේ. ඉතින් 1972 ඉඳන් ජෙනරේෂන්ස් 7ක් පුරාවට ලංකාවේ බලා ගන්න පුළුවන් ලෝකේ බලා ගන්න පුළුවන් වෙච්ච 5 සීරීස් එකෙන් ලංකාවේ ප්‍රසිද්ධම 6 වන ජෙනරේෂන් එක තමයි අද අපි ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේක F10 කියලා තමයි අපි හඳුන්වන්නේ. ඉතින් මේක F ජෙනරේෂන් එකේ වාහන. ඉතින් අපි ඔක්කොම ගැන ඉස්සරහට කතා කරමු. මේ වාහනය දවසක ඔයගොල්ලෝ පර්චේස් කරනවා නම් ඒක හොඳ ඩිසිෂන් එකක්ද? මොකද්ද මේ වාහනේ තියෙන උන්මාදය කියන හැමදේම අපි කතා කරමු. ඉතින් වාහන සිහිනේ ඔයගොල්ලන්ට බරක් වෙන්නේ නැතුව හැමදේම නොමිලේ ලබා දීලා ඔයගොල්ලොන්ගේ සිහිනේ සැබෑවෙන උදව් කරන රියසෙවන සමගින් මම නිපුල් දෙමින්ද. ඉතින් මේ 6 වෙනි ජෙනරේෂන් එකේ වාහන විදිහට ආවම අපිට මේක මේ ඒගොල්ලෝගේ නොමිකල් ස්ට්‍රක්චර් එක නැත්තම් ඒගොල්ලෝගේ වාහන නම් කරන විදිහ ටිකක් අපිට වඩා වෙනස්නේ. ඉතින් මේ අපිට වඩා වෙනස් කියන්නේ සාමාන්‍ය නෝමල් වාහන අපිට බලා ගන්න පුළුවන් විදිහට වඩා වෙනස්. ඉතින් මේගොල්ලෝගේ මේ 5 සීරීස් එකට ආවහම මේගොල්ලෝගේ මේ ජෙනරේෂන් එකට F කියලා තමයි ඒගොල්ලෝ හඳුන්වන්නේ. ඉතින් මේ F එක ඇතුලේ තවත් අංග කීපයක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ සෙඩාන් දොර 4 නෝමල් සෙඩාන් එකට ඒගොල්ලෝ F10 කියලා තමයි හඳුන්වන්නේ. ඊට අමතරව මේකේ තියෙන ග්‍රෑන්ඩ් ටුවරිස්මෝ මොඩල් එක මොඩල් එකක්. ඒ කියන්නේ කූපේ වගේ බොඩි ස්ටයිල් එකක් තියෙන එකක්. ඒ වගේම අපිට තවත් ලංකාවේ නැතුණාට ලොංග් වීල් බේස් ඔප්ෂන් එකක් පවා මෙන්න මේ 520 එකට ලබා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. 520 එක නැත්නම් මෙන්න මේ 5 සීරීස් එකට ලබා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ලංකාවේ තත්වයට ආවහම අපිට පෙට්‍රල් සහ ඩීසල් ඔප්ෂන්ස් දෙකක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. 520D කියන එකේ ඔයගොල්ලෝ දන්නවා අන්තිම D එකක් තියෙනවා කියලා කියන්නේ ඒක ඩීසල්. ඒ වගේම අන්තිම I එකක් තියෙනවා නම් ඒක පෙට්‍රල්. ඉතින් පෙට්‍රල් වාහන වලට ගත්තොත් එහෙම අපිට 520i 523i 528i ඊට පස්සේ මේකේ ඇක්ටිව් හයිබ්‍රිඩ් 5 කියලා 3 ලිටර් ඉන්ලයින් 6 එන්ජින් එකක් එක්ක තව හයිබ්‍රිඩ් බැටරි එකත් එක්ක සාමාන්‍ය පර්ෆෝමන්ස් වැඩිපුර හම්බෙන විදිහේ ඔප්ෂන් එකක් එක්කම M5 කියන මෙන්න මේගොල්ලෝගේ හයි පර්ෆෝමන්ස් වේරියන්ට් එකත් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම ඩීසල් වලට ආවම නම් ලංකාවේ ගොඩම ප්‍රසිද්ධ මෙන්න මේ අපිට බලා ගන්න පුළුවන් වෙච්ච 520D කියන එක. ඒකට හේතුව ලංකාවේ එවකට හම්බ වෙලා තියෙන පර්මිට්ස් වලින් මෙන්න මේ වාහනය ගෙන්න ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් 520D එකේ පර්මිට් මොඩල් එකට ආවම සාමාන්‍යයෙන් ටිකක් ඔප්ෂන්ස් අඩු වාහන තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඒකට හේතුව වාහනේ CIF වැලියු එක අනිවාර්යෙන්ම පර්මිට් එක ඇතුළත තියෙන ඒ රේන්ජ් එකට අදාළ වෙන්න ඕනේ. හින්දා ඉතින් මේකේ ෆුල් ඩියුටි පේඩ් ටැක්ස් එකක් එක්ක ආපු වාහන තියෙනවා. ඉතින් ඒවා
කස්ටමයිස් කරලා ලොකු ඔප්ෂන්ස් එක්ක බලා ගන්න අපිට හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් වාහනේ ට්‍රිම්ස් වලට ආවහම අපිට M Sport trim එක සහ luxury line එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක luxury line එක වගේ තියෙන එකක්. ඉතින් මම M Sport එකේදී මේකේ ලොකු වෙනසක් අපිට බලා ගන්න හම්බෙන්නේ M Sport wheels හම්බ වෙනවා, M Sport body kit එකක් හම්බ වෙනවා. ඒ වගේම ඇතුළට ගියාම සමහර වාහනවල අපිට paddle shifters වගේම seat එකේ knee compartment එක අපිට වැඩි කර ගැනීම හැකියාවක් හම්බ වෙලා තියෙනවා. මම ඒ ඇතුළට ගියාම ඒ විදිහට කතා කරනනම් ඉතින් මේ 520D එක තමයි අපිට ගොඩක්ම පාරතොටේ දකින්න හම්බෙන්නේ. ඉතින් මේ 520D එකේ engine එක සහ performance මොනවා වගේද කියලා කතා කරලා අපි එහෙමම සුපුරුදු පරිදි වාහනේ රවුමක් දාලවලු මේ 520D එක මොනවා වගේද කියලා. ඉතින් වාහනේ engine bay එකට ආවහම අපිට 2 liter twin turbo නැත්නම් twin turbo නෙමෙයි ඒකේ twin power turbo. ඉතින් ඒකේ දෙකක් තියෙනවා. ඉතින් twin turbo කිව්වම අපිට turbos දෙකක් හම්බ වෙනවා. twin power turbo කිව්වම අපිට single එකේම power එක වැඩි කරන විදිහට තමයි හම්බ වෙන්නේ. ඉතින් අපිට 2 liter inline 4 turbocharged engine එකක් තමයි හම්බෙන්නේ, diesel engine එකක්. ඉතින් මේකෙන් අපිට 184 horsepower වගේම 380 newton meter torque එකක් අපිට හම්බ වෙනවා. සාමාන්‍යයෙන් 1500 2500 වගේ low rpm එකේදී පවා. ඒත් එක්කම මේකෙන් නිපද වෙන බලය සම්පූර්ණයෙන්ම අපේ rear wheels වල තමයි අපිට යවා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. වගේම 8 speed auto transmission එකක් තමයි අපිට වාහනේදී බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මේකේ මම අර කිව්වා M Sport එකේදී සමහර වෙලාවට අපිට paddle shifters පවා බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. හැබැයි මේ luxury line එකේ නම් අපිට paddle shifters බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒත් එක්කම වාහනේ performance වලට ආවහන් පස්සේ සාමාන්‍යයෙන් 0 to 100 යන්න 8.5 seconds වගේ තමයි ගත වෙන්නේ. ඒ වගේම 250 top speed එකක් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා, electronically control කරලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මේ වාහනේ 70 liters වගේ fuel tank එකක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම fuel consumption එකට ආවම සාමාන්‍යයෙන් ලංකාවේ realistic terms වලට ආවයින් පස්සේ 8 10 අතර වගේ ප්‍රමාණයක් කොළඹදී වගේම සාමාන්‍යයෙන් 14 18 අතර ප්‍රමාණයක් කොළඹ පිටදී අපිට ලබා ගැනීම හැකියාවක් හම්බ වෙනවා. හැබැයි වාහනේ ඒජන්ට්ස් ලගෙන් සර්විස් කරගන්න එහෙමනම් රුපියල් ලක්ෂ කට මුදලක් අපිට අනිවාර්යෙන් වේදම් කරන්න හැකියාවක් තියාගන්න තමයි මෙන්න මේ වගේ 520 එකක් අපිට ලබා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට වාහනේ performance ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් එහෙමම බලමු වාහනේ exterior design එක මොන වගේද කියලා. ඉතින් මෙන්න මේ වගේ තමයි අපිට වාහනේ exterior එක බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. ඉතින් අපිට බොහොම පාරතොටේ කොළඹ නම් අනිවාර්යෙන් අඩුම ගානේ වාහන 20 30ක්වත් කොළඹ පොඩ්ඩක් ගැවිසුනොත් අනිවාර්යෙන් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. කොළඹ පිට වුණොත් බොහොම අපිට බලා ගන්න පුළුවන් වෙන විදිහේ famous car එකක් තමයි මෙන්න මේ 520D කියලා කියන්නේ. ඉතින් වාහනේ 2010 ඉඳන් 2017 විතර වෙනකන් අපිට බලා ගන්න හැකියාවක් හම්බුණා. 2013 දී වගේ මේකට මේ face lift එකක් ආවා. ඉතින් මේ face lift එකත් එක්ක 3 option කියලා අමුතු options කීපයක් අපිට ආවා. ඉතින් ඒක මේ ගොඩක් කට්ටිය එක එක විදිහට කියනවා. ඉතින් මේකේ fog lights එන එක, ඊට පස්සේ rear curtains එන එක, ඊට පස්සේ ඒ වගේ options කීපයක් තියෙනවා. මෙන්න මේ options තියෙනවා නම් තමයි සාමාන්‍ය ලංකාවේ මාකට් එකේ ගාණ පොඩ්ඩක් වැඩි කරලා අපිට කියන්න හැකියාවක් හම්බෙන්නේ. ඉතින් මේක මේ 2013 පස්සේ වගේ තමයි ගොඩාක් වාහනවල common විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වුණේ. ඉතින් මේ බොහොම සුළු වෙනස්කම් කීපයක් තමයි මේකේ මේ pre facelift සහ facelift options දෙකේදී අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේම standard ඒගොල්ලෝගේ BMW logo එක, සුපුරුදු kidney grill එක, ඒ වගේම මෙන්න මේ angel lights අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ LED lights තමයි අපිට හම්බ වෙන්නේ. ඊට අමතරව මේකේ මේ fog light එක මෙහෙම හම්බ වෙනවා. මේක facelift එකේදී මීට වඩා ටිකක් වෙනස් විදිහට තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් සම්පූර්ණයෙන්ම වැඩ කරන විදිහේ intex තමයි මෙන්න මේ දෙකෙන්ම බලාගන්න හම්බ වෙන. ඊට අමතරව මෙන්න මේකත් අපිට බලාගන්න AI එකක් විදිහට සම්පූර්ණයෙන්ම ක්‍රියා කරනවා. ඉතින් ඕගොල්ලන්ට පේනවා නම් මේක දැන් ඇතුළට ආවොත් එහෙම මේකේ නවත්තලා තියෙන වෙලාවට මේකේ මේ තියෙන කවුළු ටික මෙහෙම වැහිලා තියෙන. ඉතින් මේක මේ BMW ගොඩක් වාහනවල අපිට සුලභව බලාගන්න පුළුවන් වෙච්ච වෙන දෙයක්. ඉතින් මේක අපි ගොඩක් performance ඕනලාට ගොඩක් අපි හයියෙන් යන්න ඕනලාට ටක් ගාලා මේව ටික ඇරිලා තවත් air flow එක engine එක ඇතුළට ගන්න පුළුවන් වෙන විදිහට තමයි මෙන්න මේ ඇතුළේ තියෙන louvers ටික ඇත්තටම කිව්වොත් ක්‍රියාකාරී වෙන්නේ. ඉතින් ඊට අමතරව අපිට මේ වාහනේ මෙතනින් headlight washers අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. tow hook එකත් මෙන්න මෙතනින් මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් අර මේ elegant look එක ඒ විදිහටම බලා ගන්න හැකියාවක් හම්බෙලා තිබ්බට බොහොම සරල විදිහේ design එකක් තියෙන. නමුත් අර මේ බොහොම eye catching අපිට මතකෙ හිටින විදිහේ වාහනයක් තමයි මෙන්න මේ 520D කියලා කියන්නේ. ඉතින් අපිට මේ bonnet එකට ආවම සාමාන්‍යයෙන් සෑහෙන ලොකු engine compartment එකක් එක්කම ලොකු bonnet එකක් හම්බෙලා තිනවා. ඉතින් ඒකෙත් මෙන්න මේ වගේ aerodynamically ලස්සන design එකක් වගේම air flow එකත් හොඳට control කරගන්න පුළුවන් වෙන විදිහේ design එකක් එක්ක මෙන්න මේ වගේ lines කීපයකොත් එක්කම අපිට මෙන්න මේ වාහනේ bonnet එක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් වාහනේ side view එකට එනකොට අපිට මේ අර sedan style එක සම්පූර්ණයෙන් ලස්සනට අර elegant විදිහට බලා ගන්න
පුළුවන්. ඉතින් මේක මේ පුංචි වාහනයක් නෙවෙයි ටිකක් සෑහෙන ලොකු වාහනයක්. ඉතින් ඒ වගේම අපිට ස්ටෑන්ඩඩ් එන්ට් මේක මේ ලක්ෂරි ලයින් එකට ස්පෙෂලි එන්නේ 17 inch wheels තමයි අපිට බලා ගන්න හැකියාව හම්බෙන්නේ. අපි වාහනේ drive කරලා බලමු වාහනේ driving experience එක මොන වගේද කියලා සහ මේ වාහනේ මැනුවර් කරනකොට අපි කොහොමද නැත්නම් වාහනේ control කරගෙන කොහොමද මේකේ turning radius එක මොන වගේද කියන එක ගැන. ඉතින් අපිට මේ එතනින් පිටිපස්සට ගියාම අපිට මෙන්න මේ වගේ fender light එකක් බලා ගන්න පුළුවන්. ඒකින්ද අපිට මෙන්න මෙතනින් light එකක් බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් ලොකු ground clearance එකක් නැහැ. අඩුම ගානේ 150 mm නැත්නම් සෙන්ටිමීටර් 15ක්වත් නැහැ. ඉතින් වාහනේ පහතයි. ඉතින් වාහනේ අර මේ වගේ යුරෝපියන් වෙහිකල් කොහොමත් අර ටිකක් අර මේ ස්පෝර්ටි ගතිය වැඩි වෙන විදිහට තියෙන හින්දා ground clearance සාමාන්‍යයෙන් ටිකක් සාපේක්ෂව අඩු මට්ටමක තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. හැබැයි අපිට power mirrors හම්බ වෙනවා, heated mirrors හම්බ වෙනවා. වහින වෙලාවට මේකේ වතුර අපිට බැඳෙන්නේ නැහැ. ඒක ටක් ගාලා ඒමම රත් වෙලා යනවා. ඊට අමතරව පිටිපස්සෙන් light එකක් වදිනකොට ටක් ගාලා මේක නිල් පාට වෙලා අපිට ඒකත් ඒ විදිහට අපේ drive කරන එක්කෙනාට පහසු වෙන විදිහට ලබා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ chrome bars නම් අපිට ඉස්සරහට අතරම බලා ගන්න පුළුවන්. හැබැයි මේ වාහනේ අයිතිකරු විසින් ඒක පොඩ්ඩක් අර black කරලා වාහනේ තව ටිකක් අර mean look එකක් දෙන විදිහට වාහනේ ටිකක් වෙනස් කරලා තියෙනවා. ඉතින් මේ අපිට වාහනේ දොර සාමාන්‍ය කිසිම ප්‍රශ්නයක් නැතුව ලොකු ප්‍රමාණයකට අරගැනීමේ හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් පිටිපස්සේ දොරවලුත් ඒ විදිහටම තියෙනවා. ඉතින් ඒ හින්දා වාහනේට එන්ටර් වෙන එක සාමාන්‍යයෙන් අපේ normal Japanese වාහන වල වගේම කිසිම ප්‍රශ්න නැතුව කරගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් පිටිපස්සේ නම් මේකේ මේ තියෙන ඩිසයින් එකත් එක්ක පොඩ්ඩක් අර ඉස්සරහට ගිහිල්ලා තමයි එන්න ඕනේ. නැත්නම් මෙන්න මේ වගේ පොසිෂන් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒ හින්දා තරමක ඉස්සරහ තරම්ම කම්ෆර්ටබල් නැති වුණත් බොහොම ලේසියෙන් අපිට වාහනේට ඇක්සස් ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ ඒත් එක්කම මෙන්න මෙතනින් අපිට ෂාක් ෆින් එක වෙන මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටික තමයි අපිට බොහොම ලේසියෙන් කතා කරන්න තියෙන්නේ. ඉතින් මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ අර මේ ගොඩක් ප්‍රැක්ටිකල් එලගන්ස් කියන හැම දෙයක්ම ලක්ෂරි හැමදේම එකතු වෙලා තිබ්බට බොහොම සරල ඩිසයින් එකක් තියෙන. ඉතින් මේක මේ සරලයි කියලා අපි කියන්නේත් ඇත්තටම මේ දැන් වාහනේ ඇවිල්ලා අවුරුදු 10කටත් වඩා ගිහිල්ලා තියෙන හින්දා වෙන්නත් පුළුවන්. හැබැයි බොහොම ලක්ෂරි ලුක් එකක් අපිට දුන්නාට සරල ඩිසයින් එකකුත් එක්කම තමයි මෙන්න මේ 520D කියන ගෙන්නේ. ඉතින් අපි එහෙමම වාහනේ rear view එක මොනවද කියලා දැන් කතා කරමු. ඉතින් වාහනේ rear design එකට ආවම ඉතින් අපිට බොහොම elegant classy design එකක් තමයි බලාගන්න පුළුවන් වුණේ. ඉතින් මේක මේ දවස්වල වාහනේ ආවම නම් සෑහෙන ලොකු උන්මාදයක් වුණා. ඉතින් ඇත්තටම හැමෝම ආස කරපු විදිහේ ඩිසයින් එක තමයි මෙන්න මේ 520D කියලා නැත්නම් මේ F10 ඩිසයින් එක අපිට බලාගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඉස්සරහ වගේ පිටිපස්සෙත් full LED අපිට rear lamps බලාගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. 520D logo එක බලාගන්න තියෙනවා. BMW කියලා තියෙනවා. ඉතින් එච්චරයි අපිට බලාගන්න හම්බ වෙන්නේ. ඉතින් දැන් ගොඩක් අපේ wannabe BMW fans ලා ඉතින් මේක ගලවනවා M5 එකක් ගහනවා නැත්නම් M Sport badges ගහනවා normal luxury line එකට. ඉතින් ඒ වගේ දේවල් උත් ඇත්තටම වෙනවා. ඒ වුණාට ඉතින් මේ මෙන්න මේ විදිහට තමයි standard ඒගොල්ලෝගෙන් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ ගොඩක් fake exhaust සහ fake දේවල් තියෙන වාහන අතර අපිට මෙන්න මේ වගේ dual exhaust එකක් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් diesel engine එකක් වුණාට මේක අපේ dual exhaust pipes අපිට බලා ගන්න මෙන්න මේ වගේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඉස්සරහට පැත්තරයි සාපේක්ෂව සාමාන්‍යයෙන් හොඳ ground clearance එකක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ගොඩක් වාහන වල ඒක ඒ විදිහටම තමයි අපිට ක්‍රියා කරන්නේ. ඊට අමතරව ඉස්සරහින් වගේම පිටිපස්සෙනුත් අපිට rear සහ front sensors අපිට හම්බ වෙලා තියෙනවා. හේතුව මේ වාහනේ අපිට reverse camera එකක් හම්බ වෙන්නේ අපිට 360 sensors එහෙම නැත්නම් ඉස්සරහට පස්සුනේ sensors තමයි හම්බ වෙන්නේ. ඉතින් ඒ වලට ක්‍රියා කරන්න ඕන විදිහට තමයි මේක මේ විදිහට අපිට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම අපි boot space එකට ගියොත් එහෙම අපිට විදි දෙකක් තියෙනවා. මෙතන pressure switch එක තියෙනවා. ඒක චුට්ටක් වැඩ කරන්න. ඊට අමතරව අපිට key එකේ මෙන්න මේ විදිහට open කර ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් 520 liters massive boot space එකක් අපිට හම්බ වෙලා තියෙනවා. හැබැයි වාහනේ competitors ලත් එක්ක බලනකොට මේ වාහනේ තමයි අඩුම boot space එකක් තියෙනවා කියලා මාකට් එකේ ඉන්න කට්ටිය අපිට කියන්නේ. ඉතින් සෑහෙන ලොකු boot space එකක් තියෙනවා. ඉතින් එදිනෙදා අපේ වැඩ කටයුතු ඕනම දෙයක් කරගන්න පුළුවන් වෙන විදිහේ අවශ්‍ය ප්‍රමාණය boot space එක අපිට මෙන්න මේ ආකාරයට ලබා ගැනීම හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒක මෙන්න මේ area එක ඉස්සුවාම අපිට මේකෙන් මෙතනට අවශ්‍ය වෙන්නේ තවත් අපිට මේ වෙලාවේ නම් storage area එකක් විදිහට ක්‍රියා කරන්න වුණාට අපිට මෙතනින් අපේ සාමාන්‍ය tool kit එක තමයි හම්බ වෙන්නේ. හේතුව වාහනේට spare wheel එකක් හම්බ වෙන්නේ නැති හින්දා. ඉතින් ඊට අමතරව මෙන්න මේ area එකත් අපිට compartment area එකක් නැත්තම් මේකේ තවත් storage area එකක් විදිහට පාවිච්චි කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ lettering hooks එහෙම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් බොහොම සාමාන්‍ය දේවල්. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට boot space එක ගැන කතා කරන්න තියෙන්නේ. අපි එහෙමම මෙන්න මෙච්චර elegant වෙච්ච 520D එකේ interior එක ගැන දැන් කතා කරමු. හරි. ඉතින් මම දැන් ඉන්නේ මේ 520D එකේ interior එකේ. ඉතින් බැලුමට බොහොම ආසිතන විදිහේ typical European interior එකක් තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් අපිට push start හම්බ වෙනවා. මම වාහනේ start කරගෙන ඉන්නවා.
ඔන්න ඔයගේ තමයි අපිට ස්ටාර්ට් වෙන්නේ. ඉතින් බොහොම සරලව නිකන් ස්ටාර්ට් කරනවා. ඉතින් 2010 13 අතර ප්‍රමාණයේ ඒ කාල පරයසය ඇතුළත ආපු ෆර්ටිලිටි ටිකක් තමයි මේක. ඉතින් ඒකට ගැලපෙන විදිහට තමයි අපිට ඒක අපිට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් මේ මං සුපුරුදු පරිදි දකුණු පැත්තෙන් වම් පැත්තට කතා කරනවා නම් ඊට කලින් මම වාහනේ බිල්ඩින් ක්වොලිටි ගැන කතා කරොත් එහෙම ඉතින් අපිට ෆුලි ලෙදර් සීට්ස් හම්බෙලා තියෙනවා. හැම තැනකින්ම අපිට ලෙදර් මැටීරියල්ස් තමයි බලා ගන්න හම්බ වෙන්නේ. කිසිම තැනක අර චීප් යයි තේරෙන විදිහේ ස්ක්‍රැචි ප්ලාස්ටික්ස් වගේ දේවල් කිසිම තැනක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් මේ ඒත් එක්ක බලුවම එක්සෙප්ෂනල් බිල්ඩින් ක්වොලිටි එකක් අපිට මේ ෆර්ටිලිටි එකේ බලා ගන්න පුළුවන්. ඉතින් හැබැයි ලංකාවේ 520 වල නැත්නම් ලංකාවේ මේ 5 සීරීස් වල කොමන් ෆෝල්ට්ස් කීපයක් තියෙනවා. එකක් මේ වාහනේ බිල්ට් ඉන් ක්වොලිටි එකට ලංකාවේ උෂ්ණත්වය දරා ගන්න බැරි හින්දා මෙන්න මේ ඔයගොල්ලන්ට පේනවනේ මෙන්න මේ කළු වෙලා තියෙන්නේ මේ ලෙදර් එක මේ ප්ලාස්ටික් ඔක්කොම දිය වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒක ඇත්තටම ගොඩක් කට්ටිය දැන් නම් රිප්ලේස් කරනවා පාර්ට්ස් ඔක්කොම නැත්නම් මේ ඔක්කොම දිය වෙන්න පටන් ගන්නවා. ඒක නවාද මේ ඇල්ලුවොත් එහෙම මේක මෙන්න ඇලෙනවා වගේ තමයි තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ සමහර AC ලූවර්ස් කැඩෙනවා. මේ ඉතින් ඒවත් අර මේ ලංකාවේ හීට් එක දරා ගන්න බැරි හින්දා වෙන දේවල් කියලා තමයි ගොඩක් කට්ටිය අපිට කියන්නේ. මේ මෙන්න මේ ස්ට්‍රයිප්ස් එහෙම ටක් ගාලා කැඩෙනවා. ඉතින් ඒ වගේ දේවල් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඊට අමතරව මම දකුණු පැත්තෙන් වම් පැත්තට කතා කරොත් එහෙම අපිට මෙන්න මේ වගේ අපිට මේ ඉලෙක්ට්‍රිකලි කන්ට්‍රෝල් කරන්න පුළුවන් ඉලෙක්ට්‍රික් සීට්ස් කියලා හම්බ වෙන්නේ මේ මෙන්න මේ කැල්ල සහ මේක අපිට උඩට පල්ලෙහාට කරන්න පුළුවන්. මේක ටිල්ට් කරන්න පුළුවන් හැකියාව විතරයි. ඊට අමතරව මෙන්න මේ ලීව් එකෙන් තමයි වාහනේ සීට් එක ඉස්සරහට පස්සට කරගන්න ඕනේ. ඊට අමතරව මෙන්න මේකෙන් තමයි මෙන්න මේ උඩට පල්ලෙහාට කරන එක අපිට කන්ට්‍රෝල් කරගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඊට අමතරව අපිට මෙන්න මේ වගේ ලස්සන ඇලුමිනියම් ලුක් එකක් තියෙනවා. අර ක්‍රෝම් ලුක් එකක් තියෙනවා. ඩෝර් හැන්ඩල්ස් හම්බෙලා තියෙනවා. පවර් වින්ඩෝස්, පවර් මිරර්ස් හම්බෙලා තියෙනවා. ටිපිකල් යුරෝපියන් නැත්නම් BMW වාහන බලා ගන්න පුළුවන් වෙන විදිහේ ඒ ලයිට් කන්ට්‍රෝලර්ස් ටික මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට අමතරව මැද්දට ආවයින් පස්සේ අපිට අපේ ඩෑෂ්බෝඩ් එක මෙන්න මේ විදිහට බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ඒකේ අපේ ෆියුල් ගේජ් එක මේ පැත්තෙන් බලා ගන්න පුළුවන්. කූලන්ට් ටෙම්පරේචර් එක මෙන්න මේ පැත්තෙන් බලා ගන්න පුළුවන්. දකුණු පැත්තෙන් අපේ රෙව් මීටර් එක නැත්නම් ටෙකෝමීටර් එක. ඉතින් මේක පල්ලෙහාට ආවම ඔයගොල්ලන්ට පේන මෙන්න මේ ඒරියා එක. මෙන්න මේ ඒරියා එක ඇත්තටම ඩිජිටල් ඒරියා එකක් අපිට තියෙනවා. ඉතින් ඒකේ අපේ ඩ්‍රයිවිං මොඩ්ස් අපිට කීපයක්ම හම්බෙනවා. මේක Eco Pro, Comfort, Sport කියලා. ඉතින් මේක M Sport එකේදී අපිට Sport Plus එකකුත් ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙනවා. ඉතින් යන්නේ ඒකට අනුව මෙන්න මෙතන වෙනස් වෙන විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒකට මෙන්න මේ විදිහට අපිට ගැලපෙන විදිහේ ඩ්‍රයිව් මෝඩ් එකට ගැලපෙන්න ඒකට අදාළ කරන ස්ටැට්ස් පෙන්වන විදිහට මෙතනින් ඒක කන්ෆිගර් වෙනවා. ඊට අමතරව මෙන්න මේ පැත්තෙන් අපිට අපේ ස්පීඩ් මීටර් එක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඊට අමතරව අපිට මෙන්න මෙතනින් මේ මෝඩ් එක ඔබලා අපේ මේක වගේම මෙතන මැද්දේ තියෙන ස්ක්‍රීන් එකටත් අපිට අවශ්‍ය කරන විදිහට ඉන්ෆර්මේෂන් ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මම ස්ටියරින් වීල් එකට එනනම් ඩුවල් මල්ටි ෆන්ක්ෂන් ස්ටියරින් වීල් එකක් හම්බෙන්නේ. වම් පැත්තෙන් ක්‍රූස් කන්ට්‍රෝල්, දකුණු පැත්තෙන් අපේ ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් නැත්නම් අපේ iDrive සිස්ටම් එකට අවශ්‍ය කරන විදිහේ ඔප්ෂන්ස් ටික අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් මේකෙන් අපිට මෙන්න මේ බටන් එකෙන් තමයි වොලියුම් එක අප් ඩවුන් කරගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඊට අමතරව Bluetooth connectivity අදාළ කරන විදිහේ බටන්ස් ටික මෙන්න මෙතනින් මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් සීට්ස් වලට ආවහම සාහෙන්න හොඳ ලෙග් රූම් එකක් සහ හෙඩ් රූම් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වාහනේ ඇත්තටම ගොඩක් ප්‍රසිද්ධයි. අර ලක්ෂරි ඩ්‍රයිව් එකකට ගැලපෙන විදිහෙම කම්ෆර්ට් සහ අර දෙන්න තියෙන ස්පේස් එක උපරිමයෙන්ම දෙන වාහනයක් විදිහට. ඉතින් මම අර හෙඩ් රූම් කියන එක අල්ලනකොට තමයි මතක් මේ ඔයගොල්ලන්ට පේනවා නම් මෙන්න මේ රෙද්ද පොඩ්ඩක් මේ පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකත් අද කාලේ තියෙන ෆර්ටිලිටි ගොඩක කොමන්ලි බලා ගන්න තියෙන දෙයක්. මේකත් අර කිව්වා වගේම එක අර කාලෙත් එක්ක මෙන්න මේ රෙද්ද බහිනවා. ඉතින් ඒක අපිට ගොඩක් හරිනම් එක එන්න ඕනේ මෙන්න මේ විදිහට හොඳට ෆික්ස් වෙලා තමයි ඉන්න ඕනේ. හැබැයි කාලෙත් එක්ක ඒක මෙන්න මේ විදිහට පල්ලෙහාට වැටෙනවා. ඉතින් ඒවා ඉතින් බොහොම සාමාන්‍ය දේවල්. ඉතින් මම මගේ ලෙග් රූම් හෙඩ් රූම් ගැන කිව්වෙන්ද මම එහෙමම ස්ටෝරේජ් ඒරියාස් වලට එන්නම් මැද්දට එන්න කලින් ඉතින් අපිට මෙන්න මෙතනින් මෙන්න මේ වගේ පුංචි ස්ටෝරේජ් ඒරියා එකක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. සෑහෙන පොඩි ඩෝබින්ස් තමයි අපිට හම්බෙන්නේ. වතුර බෝතලයක්වත් දාගන්න බෑ අපිට. සාමාන්‍යයෙන් හැබැයි ටිෂු පැක් එකක් වගේ මොන හරි දෙයක් දාගන්න පුළුවන් වෙන විදිහේව ස්පේස් තමයි අපිට දෙපැත්තෙන් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. ඊට අමතරව මෙන්න මෙතනින් ඇඩ්ජස්ටබල් කප් හෝල්ඩර්ස් දෙකක් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් තවත් මෙන්න මේ වගේ චූටි ඒරියා එකක් අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ බටන් එකේ බුවම මෙන්න මේ වගේ අපේ මේන්ම ස්ටෝරේජ් එකේ මෙන්න මේ විදිහට බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට ග්ලව් බොක්ස් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ සෑහෙන බඩු ටිකක් නම් තියෙනවා. හැබැයි ඒ වගේම ලොකු ඒරියා එකකුත් අපිට එකෙන් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ ඒරියාස් ටිකක් තමයි අපිට සාමාන්‍යයෙන්
වාහනේ ස්ටෝරේජ් ඒරියාස් විදිහට නැත්නම් මේ ඉස්සරහා ඉන්න කට්ටියට කම්පාර්ට්මන්ට් ඒරියාස් විදිහට හම්බ වෙන්නේ. ඉතින් ඒත් එක්ක මම දකුණට ආවොත් එහෙම අපේ මෙතනින් අපේ iDrive සිස්ටම් එක බලා ගන්න පුළුවන්. ඉතින් බොහොම බේසික් එකක් තමයි අපිට හම්බෙන්නේ. ඉතින් මේකත් අර 2010 13 අතර කාලේදී මෙන්න මේ වගේ පොඩි එකක් වගේම 13න් පස්සේ මීට දිග එකක් තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. ඉතින් ඒකටත් ගොඩක් කට්ටිය වෙලාවකට ප්‍රයිසස් වෙනස් කරනවා. ඉතින් මේකෙදි අපිට iDrive එකෙන් ඒ දවස්වල බලා ගන්න පුළුවන් වෙච්ච විදිහේ අද iDrive එක නම් ඊට වඩා සෑහෙන ඩෙවලොප් වෙලා තියෙනවා. සෑහෙන ටෙක්නොලොජි වයිස් ගොඩක් මේ ඇඩ්වාන්ස් වෙලා තියෙනවා. ඉතින් මේකෙදි අපිට CD මල්ටිමීඩියා රේඩියෝ සහ මේ හැම දෙයක්ම අපිට ඒ විදිහටම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ අපිට මේකේ අර ambient lightings වගේ දේවල් ඇත්තටම කිව්වොත් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ගොඩක් කට්ටිය ඒක පිටින් දාපු ඒවා තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් අපිට මෙන්න lights වලට આવම නම් අපිට පේන්නේ මෙන්න මේ වගේ බොහොම option මේ සරල options ටිකක් විතරයි. ඉතින් අර daytime driving lights එක කියන්නේ අර angel lights වගේ ආපු ඒ දෙක start වෙන එක ඊට පස්සේ lock කරලා තප්පර 30ක් විතර නිකන් lights ටික on එකේ තියෙන එක ඒ වගේ බොහොම සරල දේවල් ටිකක් විතරයි තියෙන්නේ. ඉතින් අපිට ඒක කිසිසේත්ම touch system එකේ දාන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ panel එකෙන් තමයි අපිට අවශ්‍ය කරන හැමදේම අපිට තියෙන්නේ. ඉතින් මේක අපිට shortcuts අපිට හම්බ වෙලා තියෙනවා රේඩියෝ මීඩියා සහ මෙන්න මේ වලට යන. ඊට අමතරව මෙන්න මේ knob එකෙන් අපිට උඩට පල්ලෙහාට යාගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම menus වලින් එහාට මෙහාට යන්නත් මේක මේ joystick එක වගේ එක එහාට මෙහාට කරොත් අපිට යාගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මම එතනින් පල්ලෙහාට ආවම අපිට AC lowers 4ක් හම්බ වෙලා තියෙනවා. පල්ලෙහෙ මෙන්න මේ වගේ infrared විදිහට වැඩ කරන මෙන්න මේක ඕගොල්ලන්ට පේනවනේ මම මේ buttons දෙක එහාට මෙහාට යනකොට මෙතන උඩ තියෙන ඕගොල්ලන්ගේ presets වලටත් යාගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එතනින් පල්ලෙහාට ආවම අපිට dual climate control panel එකක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේකේ දෙපැත්තට ඕගොල්ලෝ කැමති විදිහට ඕගොල්ලන්ගේ AC temperature වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. fan එක අපිට එක විදිහටම තමයි දාගන්න පුළුවන්. ඉතින් fan speed එක අපිට මෙතනින් දාන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලන්ගේ mod එක නැත්නම් air flow කියන mod එක අපිට මේ විදිහට වෙනස් කරගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එහෙම gears වලට ආවම ටිපිකල් BMW වාහනයකින් බලා ගන්න පුළුවන් වෙන විදිහේ 8 speed auto transmission එක අපිට හම්බ වෙන්නේ. ඉතින් parking button එක උඩ තියෙනවා. ඊට අමතරව gears වලට මෙන්න මේ විදිහට දාගන්න පුළුවන්. ඉතින් ඔයාලට sport mode එකට දාන්න ඕන නම් ඔයාලට මෙන්න මේ විදිහට දාන්න පුළුවන්. ඔයාලට sport mode එකෙන් දැම්ම parking එක එබුව ගමන් එයා ටක් ගාලා ආයිත් ඔන්න ඔය වගේ කියනවා. ඉතින් ඒකට ghost gear කියලා තමයි BMW කට්ටිය අඳුන්වන්නේ. ඉතින් ඊට අමතරව මෙතනින් අපිට electronic පාක් එක නැත්නම් අපි කොමන්ලි දන්න හෑම් බ්‍රේක් එක වෙනුවට මෙතන ඉලෙක්ට්‍රොනික පාක් එකක් තමයි හම්බෙන්නේ. මේ ඔටෝ එච් කියන එකෙන් ඇත්තටම වෙන්නේ මම ඩ්‍රයිව් කරද්දිත් ඒක පෙන්වන්නම්. ඕගොල්ලෝ බ්‍රේක් එක පාගන් ඉන්නකොට ට්‍රැෆික් එකේ ඉන්නකොට බ්‍රේක් එක කකුල ඉස්සුවොත් එහෙම වාහන ඉස්සරහට යනවා. මෙන්න මේ ඔටෝ එච් කියන එක එබුවෙන් පස්සේ ඔයාට ඒක බ්‍රේක් එක ඇප්ලයි කරන් ඉඳලා ඔටෝ එච් එක එබුවෙන් පස්සේ වාහනේ ඔයා බ්‍රේක් එක කකුල එළියට ගත්තට ඉස්සරහට යන්නේ නැහැ. ඔයාට ඇක්සලරේටර් එක ලාවට ටැප් කරනකම් ඔයාට වාහනේ ඒ ස්ථානයේදීම තියාගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව මෙන්න මේ වගේ පාකින් සෙන්සර්ස් ටික අපිට බලා ගන්න පුළුවන්. එතකොට ඕගොල්ලන්ට පේනවා මෙතන මේ ස්ක්‍රීන් එකෙන් දැන් මේ ඉස්සර පොඩි පැලයක් වගේ තියෙනවා. ඒකට තමයි මේ පෙන්වන්නේ. ඒක ඒ වගේම මේක අපි රිවර්ස් එකට දැම්මමත් මෙන්න මේ වගේ පිටිපස්සට දාලා ඒක පෙන්වනකොට පිටිපස්සේ තියෙන ඔබ්ස්ටකල්ස් මොනවද කියලා අපිට ටක් ගාලා සෙන්සර්ස් වලින් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව මම අර ඉස්සෙල්ලා පෙන්වුව ඩ්‍රයිවිං මොඩ්ස් ටික මෙතනින් මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේක අපිට මේ Eco Pro කම්ෆර්ට් ස්පෝර්ට් කියලා තුනක් අපිට බොහොම ලේසියෙන් බලා ගන්න පුළුවන්. ඒක අපිට මෙන්න මේ විදිහට අපේ ස්ක්‍රීන් එකේදීත් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටික තමයි අපිට බොහොම සරලව කතා කරන්න තියෙන්නේ. ඉතින් අපිට වාහනේ sunroof එකක් හම්බෙන්නේ. හැබැයි sunroof එකක් හම්බෙන options අපිට තියෙනවා. මම අර කිව්ව permit models වලට sunroof එක අපිට බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ. හැබැයි head up display, electric memory seats, soft close ඒ වගේ options පවා තියෙන 520D පවා ලංකාවේ හොයාගන්න තියෙනවා. ඉතින් මේවා fully tax paid වාහන විදිහට තමයි එන්නේ. මේවා permit වාහන විදිහට තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. අපි ටක් ගාලා එහෙමම වාහනේ පිටිපස්සට පැන බලමු වාහනේ පිටිපස්ස මොන වගේද කියලා. ඉතින් මම දැන් ඉන්නේ වාහනේ පිටිපස්සේ රෝස් වල. ඉතින් මේ ඉස්සරහේ මගේ ඩ්‍රයිවිං පොසිෂන් එක තමයි තියෙන්නේ. ඉතින් කිසිම ප්‍රශ්න නැතුව අපිට හොඳ ඉඩ ප්‍රමාණයක් අපිට හම්බ වෙලා තියෙනවා. හොඳ ලෙග් රූම් හෙඩ් රූම් එකකුත් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ ආකාරයට මෙතන මේ පල්ලෙහනොත් අපිට ස්පේස් එකක් හම්බෙලා තියෙන හින්දා මෙන්න මේ වගේ බොහොම සැප පහසු සීටින් පොසිෂන් එක පිටිපස්සේ කටියට අනිවාර්යෙන්ම හම්බෙලා තියෙනවා. ඉතින් පිටිපස්සටත් අර ඉස්සරහා තරම්වත් හොඳ ඩෝබින්ස් අපිට ඇත්තටම හම්බ වෙන්නේ නැහැ. හැබැයි අපිට සිගරට් ඇෂස් දාගන්න පුළුවන් වෙන විදිහේ ඒ වගේ පොඩි කවුළු දෙයක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ලංකාවේ නම් මං හිතන්නේ ගොඩාක් අඩුයි මේ වගේ වාහනයකද පිටිපස්සේ ඉඳගෙන ස්මෝක් කරන කට්ටිය නම්. හැබැයි ඒ වගේ අපිට හම්බෙලා තියෙනවා. මෙන්න මේ ඩෝ හැන්ඩල්ස් උත් අර මං කිව්වා වගේ පොඩ්ඩක් අර ඇලෙන ගතියක් අපිට හම්බ වෙනවා. මොකද මේ අර මේ තියෙන හීට් එක. ඉතින් ඒක වාහනේ ෆෝල්ට් එකක් නෙවෙයි. ඉතින් ඇත්තටම වාහනේ
ලංකාවේ තියෙන උෂ්ණත්වය දරා ගන්න අමාරු හින්දා තමයි මේ වගේ තත්ත්වයක් උදා වෙලා තියෙන්නේ. ලංකාවේ 90%ම පළවෙනි D වල කාලයත් එක්ක මෙන්න මේ වගේ දැක ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අර මේ ඉස්සරහා වගේම අර බ්ලැක් පියානෝ වගේ මෙටලේ මේ පියානෝ ෆිනිෂ් එක වගේ එකක් අපිට මේ වගේ බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. මෙන්න මේ වගේ ක්‍රෝම් ටිප්ස් උත් එක්ක. ඉතින් අපිට මෙන්න මෙතනින් කප් හෝල්ඩර්ස් දෙකක් එකම තමයි තියෙන්නේ. ඒක මේගොල්ලෝ මෙන්න මේ විදිහට වහලා තියෙනවා. හැබැයි අපිට මෙතන ආම් රෙස්ට් එකක් බලා ගන්න පුළුවන්. හැබැයි 3 දිනට යන එක නම් සෑහෙන දුරට ඉම්පොසිබල් කියලා තමයි කියන්න වෙන්නේ. මොකද මේක රියර් වීල් හින්දා ලොකු ඇක්සල් එක මෙතන මැද්දෙන් යනවා. ඉතින් මම නම් අනිවාර්යයෙන් සීටින් පොසිෂන් එකේ හරි යනවා. මොකද මට ලොකු අවශ්‍යතාවයක් තියෙනවා. මං වාහනේ යනකොට පාර දිහා බලාගෙන යන ඉඳ ඒ හින්දා මම මෙතන යනවා. හැබැයි අපිට AC ලෝවර්ස් දෙයක් හම්බෙලා තිනවා. මැද්ද දෙන්නට යන්න. ඉතින් මැද්ද දෙන්නෙක් විතරක් යනලාට අපිට ආයෙත් ආම් රෙස්ට් එක පල්ලෙහාට දාලා බොහොම පහසුවෙන් ලේසියෙන් අපිට ය아가ීමේ හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් මෙන්න මේ වගේ ફોකස් දෙයක් අපිට දෙපැත්තෙම හම්බෙලා තිනවා. ඉතින් ඔයගොල්ලන්ගේ අවශ්‍ය කරන මොන හරි ෆයිල් එකක පොඩි දෙයක් අපිට මෙන්න මෙතනින් දාගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව මෙන්න මෙතනිනුත් මේ ස්ටෝරේජ් ඒරියාස් වගේ හම්බෙලා තියෙනවා. ඉතින් මේක අපිට ගෙස් කරන්න පුළුවන්. මෙතනිනුත් අපිට ක්ලයිමේට් කන්ට්‍රෝල් පැනල් ස්ක්‍රීන්ස් එන්න අවශ්‍යතාවයක් තියෙන්න ඇති. හැබැයි මේ වාහනේ ඒ ඔප්ෂන් එක නැති හින්දා මෙන්න මෙතනට ඒ පාර්ට්ස් ටික ඇවිල්ලා නැහැ කියන තැනට. ඉතින් ඊට අමතරව අනිත් සෑම දෙයක්ම අපිට මෙන්න මේ වගේ රීඩින් ලයිට්ස් හම්බෙලා තියෙනවා. ඒ වගේම නෝමල් ලයිට්ස් මෙන්න මේ විදිහට හම්බෙලා තියෙනවා. ඉතින් මේවා නම් යුරෝපියන් වාහනවලද බොහොම සරල දේවල්. ඉතින් නිපුල් දෙමිතර මාත් එක්ක සහ මේ රියසන channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම මෙන්න මේ වගේ ඔප්ෂන්ස් ගන්න අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්නවා කියලා තැනක මම අනිවාර්යයෙන්ම ඉන්නවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටික තමයි වාහනේ පිටිපස්සේ ගැන අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි එහෙමම වාහනේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක මොනවා වගේද කියලා දැන් ඩ්‍රයිව් කරලා බලමු. දැන් ඉතින් අපිට වාහනේ ඩ්‍රයිව් ටෙස්ට් කරන්න තමයි තියෙන්නේ. ඉතින් අපිට බොහොම ලේසියෙන් මෙහෙම D එකට දාන්න පුළුවන්. ඒක ඉතින් අපිට ඕන නම් මෙහෙම එකක් එක දාන්න පුළුවන්. එහෙම නැත්තම් මෙහෙම එකක් දාන්න පුළුවන්. අපි බ්‍රේක් එක ප්‍රෙස් කරන් ඉන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ ඔටෝමැටික් ටයිම් ඔෆ් එක. ඉතින් ඒක ඔෆ් කරලා තියෙන වෙලාවට අපි සාමාන්‍යයෙන් ඩ්‍රයිව් කරලා ට්‍රැෆික් එකේ ඉන්නලාට එන්ජින් එක ඔෆ් වෙන්නේ නැහැ. හැමදෙස්සම ඔන් එකේ තමයි තියෙන්නේ. හැබැයි ඒක අපි ඔෆ් කරලා තිබ්බොත් අපිම ට්‍රැෆික් එකේ ඉන්නලාට ඒ චුට්ටි වෙලාවකට වාහනේ එන්ජින් එක ඔෆ් කරගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙනවා. ඉතින් මේක ටිපිකල් යුරෝපියන් වාහනයක්. ඉතින් ලීවර්ස් ටික මෙන්න මේ පැත්තෙන් තමයි මාරු වෙලා තමයි හම්බ වෙලා තියෙන්නේ. ඉතින් ඒතකොට අපේ වයිපර් ලීවර් එක මේ පැත්තෙන් සිග්නල් ලයිට්ස් වල අදාළ එක මේ පැත්තෙන් දාන්න තියෙන්නේ. අපිට මෙහෙම තුනක් මෙහෙම එක තැනකින් කැඩලා තමයි එන්නේ. ඉතින් අපි ඒක මේ ඔයාට එකපාරක් උඩට දැම්මොත් එහෙම තුන් පාරක් විතරක් ෆ්ලෑෂ් වෙන විදිහට දාන්න පුළුවන්. එහෙම නැත්නම් මෙහෙම උඩටම දැම්මයින් පස්සේ අපිට සාමාන්‍යයෙන් ඒක දිගටම කරගන්න පුළුවන් විදිහට හැකියාව හම්බෙලා තියෙනවා. ඉතින් අර මේ ටිපිකල් ඩීසල් එන්ජින් නොයිස් එක අපිට ඇතුළට හම්බෙලා තියෙනවා. ඉතින් ඒක හැම 5D එකදීම අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මම දැන් යන්නේ Eco Pro කියන එකේ. ඉතින් අපිට මේ Eco Pro එකේදී අපිට පුළුවන් තරම් ඉකොනොමිකල් විදිහට තමයි අපිට හම්බ වෙන්නේ. ඉතින් බොහොම ක්ලාසි ලස්සන කොයට් කියන අපේ එන්ජින් නොයිස් එකට අමතරව වෙන කිසිම නොයිස් එකක් අපිට ඇත්තටම එහෙම ලොකුවට හම්බ වෙන්නේ නැහැ. ඉතින් මම දැන් යන්නේ සාමාන්‍යයෙන් හොඳ පාරක. ඉතින් අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ යාගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට මේකට මම කිව්වා වගේ පැඩල් ෂිෆ්ටර්ස් හම්බෙන්නේ. හැබැයි අපේ සමහර M ස්පෝර්ට් වාහනවල මෙන්න මේ පැඩල් ෂිෆ්ටර්ස් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම ඒ පැඩල් ෂිෆ්ටර්ස් තියෙන ඒවල ගොඩක් වෙලාවට අපිට මෙතන මේ knee compartment එකක් වෙනම හම්බෙලා තියෙනවා. මේ knee එක නැත්නම් thigh support එකක් විදිහට මේක ටිකක් ඉස්සරහට කරගන්න පුළුවන් විදිහට. ඉතින් ඊට අමතරව අපිට ට්‍රක් ගාලා මේ ඔයා යන ඕනම ගමනකදී කොච්චර වාහනේ ලොකු වුණත් බොහොම ලේසියෙන් මැනුවර් කරගැනීමේ හැකියාවක් මේ වාහනට හම්බෙලා තියෙනවා. ඉතින් සෑහෙන ලොකු වින්ඩ් ස්ක්‍රීන් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් අපේ මිරර්ස් ටික අපි හරියට කන්ට්‍රෝල් කරගත්තොත් එහෙම නැත්නම් ඒ ටික අපි හරියට ඇඩ්ජස්ට් කරගත්තොත් එහෙම වාට කිසිම බ්ලයින්ඩ් ස්පොට් එකක් නැතුව බොහොම ලේසියෙන් වාහනේ මැනුවර් කරගැනීමේ හැකියාවක් මේ BMW 520D එකට අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මම දැන් සාමාන්‍යයෙන් 1500 rpm වල Eco Pro එකේ ඉන්නේ. ඉතින් සාමාන්‍ය විදිහටම ලස්සන්ට යන්න පුළුවන්. ඉතින් එතකොට බොහොම අර මේ සරල විදිහට තමයි වාහනේ පිකප් එක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් අපි එහෙමම වාහනේ ස්පෝර්ට් එකට දැම්මොත් එimhe මට ටක් ගාලා තේරෙනවා වෙනසක්. එතකොට RPM එක දැන් ඔයගොල්ලන්ට පේනවා නම් 2000 වගේ තමයි තියෙන්නේ. ඊට පස්සේ ඒ වගේම මේ ස්ටියරින් වීල් එක ටක් ගාලා පොඩ්ඩක් ස්ටිෆ් වෙනවා. ඉතින් ඒත් එක්කම අපි පා කරනකොට බොහොම ලේසියෙන් අපිට අපේ අදාළ කරන ස්පීඩ්ස් වලට යාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අර sheer driving pleasure කියලා BMW කට්ටිය කියන විදිහටම ටක් ගාලා මම එතනදිත් බොහොම ලේසියෙන් පැයට කිලෝමීටර් 100 ස්පීඩ් එකට ළඟා වුණා. ඉතින් ඒ වගේ ස්පීඩ් එකකට වුණත් අපිට බොහොම ඉක්මනින් ලබා ගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් U-turns වලට එනකොට අපි බලමු වාහනේ U-turn එක ගන්නව කොහමද කියලා. ඉතින් ටිකක් පළල පාරකින් තමයි මම ගන්නෙ. හැබැයි අපිට බොහොම ලේසියෙන් ඒකත් ගන්න පුළුවන්. ඉතින් වාහනේ මම ඉස්සෙල්ලා කිව්වට මේක සාපේක්ෂව BMW
ලගේ මැදි ක්ලාසයක් විදිහට ටිකක් සාමාන්‍යයෙන් ලොකුත් නැති පොඩිත් නැති විදිහට ආපු වාහනයක්. ඉතින් ඒ වුණාට අපිට බොහොම ලේසියෙන් අර ෂෙයාර් ඩ්‍රයිවිං ප්ලෙෂර් එක හැමදෙස්සම එළියට ගන්න පුළුවන් වෙන විදිහට බොහොම ලේසියෙන් පිකප් එක අරගෙන ටග් ගාලා මැනුවර් කර ගැනීමේ හැකියාවක්. ඉතින් මේ BMW වාහනවල අනිවාර්යෙන් මේක Mercedes Benz වලටත් වඩා අපිට ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් සේෆ්ටි පැත්තෙන් ගත්තාමත් අපිට කිසිසේත්ම බය වෙන්න දෙයක් නැහැ. අවශ්‍ය කරන විදිහේ එයා බෑග්ස් ද ට්‍රැක්ෂන් කන්ට්‍රෝල් ඒ හැමදේම අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම අනිත් අතින් එන්න ඕන මොකද මේක ටිපිකල් BMW වාහනයක්. ඉතින් ඒගොල්ලෝගේ පර්ෆෝමන්ස් පැත්ත ඒගොල්ලෝ ඔරියන්ට් කරනකොට ඒකට ගැලපෙන විදිහටම අපිට ලස්සනට වාහනේ සේෆ්ටි පැත්තත් ඒකටම ගැලපෙන විදිහට බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මට නම් පදින්න ආස වෙන විදිහ මම කොහොමද මේ 520D කියන මම ආසම් වාහන වලින් එකක්. ඉතින් ඒකට ගැලපෙන විදිහේ ලස්සන අවුට්පුට් එකක් අපිට මේ වාහනේ කිසිම ප්‍රශ්න නැතුව හම්බ වෙලා තියෙනවා. ඉතින් ආයෙත් එහෙම ගිහිල්ලා ඔයාලට නෝමල් විදිහට යන්න ඕන ගමන් ආයෙත් එක ප්‍රෝ එකට දාගෙන ඔයාලට බොහොම සරලව ලේසියෙන් පහසුවෙන් ඔයා BMW එකකින් බලාපොරොත්තු වෙන ඒ කම්ෆර්ට් එක ඒ තියෙන කන්වීනියන්ට් ගතිය ඔයාලට බොහොම ලේසියෙන් ලබා ගැනීමේ හැකියාව. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටික තමයි අපිට මේ වාහනේ ඩ්‍රයිවිං ප්ලෙෂර් ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ දන්නවා රියසෙවනි අපි හැමදෙස්සම ඕගොල්ලොන්ට අපිට පාරතොටේ දකින්න වාහනයක් තමයි මේක. හැබැයි අපි හැමෝටම පාරතොටේ දකින්න හමු වුණත් අනේ අපිට දවසක ගන්න තියෙනවා නම් කියන විදිහේ වාහනයක් තමයි මේ 520D එක. ඉතින් ඒකට ගැලපෙන විදිහේ වීඩියෝස් අපි හැමදාම අපේ හැම සතියකම අපි channel එකෙන් ඕගොල්ලන්ට අරගෙන එනවා. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් මම ඉදිරි සතියේදීත් ඊළඟ සතියේත් ඕගොල්ලෝ ගාවට එනවා කියන පොරොන්දුව දෙන ගම අපි අදට ගිහින් මේ ඕගොල්ලෝගේ වාහන සීනේ සැබෑ කරන ලංකාවේ එකම සෙවන ප්‍රිය සෙවන සමගින් මම නිපුල් දෙමින්ද.